Hello ඉතින් guys ඔයා මේක තුල යන්නේ ලකා බ්‍රෝ channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ පිල්මොන්ඩ සරුංගලේ හදන ආකාරය මම මීට දවස් දෙක තුනක කලින් ඔයාලට ගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එක ඔයා තාම බැලුවේ නැත්නම් ඉතින් මම යට description එකේ දාන්නම් link එක ඔයාලා ගිහින් බලන්න. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ගේන්නේ ඔයාලට මේ විදිහට ලස්සනට මලවන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේන සරුංගලේ හොඳට උඩ යනවා. සාමාන්‍යයෙන් පිල්මොන්ඩු ගොඩක් මුදුන් වෙන්නේ නැහැ. ඉතින් මේ සරුංගලේ ගොඩක් මුදුන් වෙනවා. ඒක මට විශ්වාසයෙන් කියන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ කරමු. වීඩියෝ එකට යන කලින් කියන්න ඕන මම channel එකට තාම අලුත් කෙනා මම channel එක අනිවාර්යෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහා පැත්තේ තියෙන bell icon එකත් ඔබලා තියාගත්තොත් ඔයාලට මම වීඩියෝ දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වගේ පාට සවුගොල වශයෙන් ඉතින් බෞද්ධ කොඩියේ පාටයි කොළ පාටයි තමයි මම ගත්තේ. ඉතින් මම මේ පෙන්වන ආකාරයට ඔයාලා සවුගොලේ පළල් පැත්ත මෙන්න මේ විදියට නමා ගන්න. ඉතින් අර පැත්ත උලක්ම වෙන්නේ නැති වෙන්න සෙන්ටිමීටරයක් වගේ තියෙන නමා ගන්න. ඉතින් නවලා මේ වගේ තීරුවක් කපා ගත්තාට පස්සේ ඉතින් මේ පළවෙනි තීරුව අනුව තමයි හැම තීරුවම අපි කපා ගන්න ඕනේ. ඉතින් මම ඒකත් පෙන්වන්නම් මෙන්න මේ විදියට කහ පාට කොලේ නවලා ඉතින් දාරය අඳින්න කලින් අපි රතු කොලේ තියලා ඒකේ ප්‍රමාණ සයිස් එකටම මේකත් නවලා කපා ගන්නවා. ඉතින් මේ වගේ අපිට පාට පහෙන්ම සාමාන්‍ය එක පාටකින් තීරු 4ක් වගේවත් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ වගේ තීරු කපලා තියාගත්තා. ඉතින් ඊට පස්සේ තියෙන අපිට මේක එකතු කරගන්න. ඉතින් මෙන්න මේ විදියට ගම් ගාලා ඔයාලට පුළුවන් මේ කොටස් ටික සම්බන්ධ කරගන්න. මම ඔයාලට ඒක පියවරෙන් පියවර පෙන්නන්නම්. ඉතින් මේක ඔයාලා අනිවාර්යෙන්ම අලවනකොට මතක තියාගන්න ඕනේ. ඉතින් එක රටාවකට අලවන්න ඕනේ පාට පටලවන්න එපා. එතන වෙනදක් කැත වෙන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔයාලා අලවගෙන මම මේකත් පෙන්නන්නම්. ඉතින් guys පේනවා ඉතින් මම දැන් හරියටම භාගයක් මේ විදියට අලවගෙන තියෙන එක පිළිවෙලකට. ඉතින් මෙන්න තියෙනවා මුළු රවුම මලව ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් කුඩයක් වගේ ලස්සන පෙනුමක් තියෙනවා. ඉතින් රත්තරන් වලින් නිම වූ සවුගොල තමයි මේවා පට්ට ගණන් සවුගොල. ඉතින් ඊට පස්සේ අපි මේ වගේ සවුගොලේ අලවපු කොටස සරුංගොලේ උඩින් තියලා මේ විදියට ලස්සනට අලව ගන්න ඕනේ. මම ඉතින් අලවන විදියත් ඔයාලට මම පෙන්නන්නම්. ඔයාලා ඒකත් බලා ගන්න.
ඉතින් ගයිස් ඔයාලට පේන තියෙන සරුංගලේ මම මේ විදියට හලව ගත්තා. ඉතින් පේන දේ දැන් ලස්සනට සරුංගලේ තියෙනවා. ඉතින් මේ වගේ හොඳට ඇදලා ඔයා අලව ගන්න ඕනේ. ඉතින් මුලින් ඔළුව කොටස අලවලා ඊට පස්සේ පිල අලවලා වටේ අලව ගන්න. ඒතකොට ඔයාලටත් මේ වගේ විදිහට ඇකිලෙන්නේ නැති වෙන්න ඇදලා අලව ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ අපි පටි ටිකක් කපා ගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 10 වගේ පටි තමයි මේ සවුකුල කෑලි. ඉතින් මේ වගේ පටි තමයි අපි මේ පිල් කොටස් වල අලවන්නේ. ඒ ඔයාලට මම අලවන විදිහත් පෙන්නන්න. ඉතින් එක එක සයිස් තියෙන හින්දා ඔයාලට පොඩ්ඩක් ගැටලුවක් වෙයි. සාමාන්‍ය සමහරක් ඒවා දිග හින්දා ඉතින් එකම සයිස් නේ මේවා කප ගන්න. ඉතින් ඔයාලා මටත් පේනදී මෙතන කහ පාට අනිත් පාට තුන අලවන්න මදි වුණා. ඉතින් මම ඒක පස්සේ කපලා ඇලෙව්වා. ඔයාලත් ඒ විදිහට කපලා පොඩ්ඩක් ඒ තැනට ඕන විදිහට පොඩ්ඩක් කප අලව ගන්න. ඔන්න ඉතින් guys මේ විදිහට අලව ගත්තට පස්සේ ඔයාලට පේන ඇති ලස්සන පෙනුමක් තියෙනවා මේ සරුංගලේ. ඉතින් පිල් ටිකක් ඇලෙවුවට පස්සේ ඊට පස්සේ මේ කන දෙපැත්තෙත් අලව ගන්න ඕනේ. නිල් පාට තමයි තනිකර මලවල ඊට පස්සේ කහ අලවනවා. ඉතින් මේ විදිහට තමයි අලවන්නේ. ඉතින් පිල් වල යට බෝල දැම්මේ නැත්තේ ගොඩක් බර වෙන හින්දා නැත්තම් බෝල ඔයාලට කැමති නම් දාගන්න පුළුවන්. මෙහෙම දැම්මම ගොඩක් සරුංගලේ සැහැල්ලුයි. නැත්තම් පිලට හුලං ගොඩක් වදනකොට සරුංගලේ ගොඩක් මුදුන් වෙන්නේ නැහැ. පාද තමයි තියෙන්නේ. ඒ නිසා මම එහෙම හැදුවේ නැත්තේ. ඉතින් ඔයාලා කැමති දෙයක් කරගන්න. ඒක මට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ කන දෙපැත්තට අලව ගන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම්. ඔන්න ඉතින් බොයිස් ඔයාලට පේන ඇති මම දෙපැත්තම නිල් පාටින් අලවලා කහ පාට මැදලා ලස්සන පෙනුමක් කරන් තියෙනවා. ඉතින් ඔයාලගේ කන වගේ දෙමේ ලස්සනට තියෙනවා. ඊට පස්සේ හොටේ රැලි ගන්නත් මම මේ වගේ පටි තීරු ටිකක් පිළිවෙලකට එකතු කරලා මේ විදිහෙන් නමලා රැලි කපා ගන්නවා. ඉතින් ඒකත් පෙන්වන්න ඕනේ නැහැ නේ. ඔයාලා සාමාන්‍යයෙන් දැන් දන්නවා මගේ වීඩියෝ බලන නිසා. ඉතින් මේ වගේ රැලි කොටස් ටිකත් අපි කපා ගත්තා පස්සේ මේකත් අපි දිග ඇරලා නූලකින් හොටේ කෙලවරේ ගැට ගහ ගන්න ඕනේ. පිල ගානට හරි මේ ගානට වගේ හොටේ රැලි තිබ්බට අවුලක් නැහැ. පිලට වඩා දාන්න එපා. ඒතර කැත වෙන්න පුළුවන්. මේ වගේ ගම්මල වල හොටේ රැල්ලක් කඩලා මේ විදිහට අලව ගන්නවා. ඒතර හොටත් පේනවා ලස්සනට. අපිට දැන් තියෙන සේරියාව දාගන්න මේ වගේ කිතුළු පිට දෙපැත්තෙන් මේ විදිහට නූලක් දාගෙන අනිත් පැත්තෙනුත් අරගෙන මේ විදිහට මැද කොළ කෑල්ලක් තියලා ගැට ගන්නවා. පොඩ්ඩක් ලස්සන පෙනුමක් එන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ අට කොටස ගැට ගහ ගන්න. ඉතින් යට කොටස ගැට ගහ ගන්න මෙන්න මේ විදිහට එක හිලක් විද ගන්නවා උඩ පැත්තෙන් පිලට උඩින්. ඊට පස්සේ මෙන්න මෙතන සවුකොලේ පොඩ්ඩක් කපලා අපි නූල එතනින් අරගෙන එතනත් ගැටයක් දා ගන්නවා. ඉතින් මෙන්න මේ ගානට සේරියාව දැම්ම නම් ඉතින් මම සේරියාව මිනුවත් මෙන්න ඔයාලට දැම්මා. ඉතින් මම සරුංගලේ වටේට නිල් පාට තීරුවක් අලව ගත්තා. තවත් පොඩ්ඩක් කැපිලා පේන්නේ. ඉතින් මැද හાર્ට් එකකුත් අලව ගත්තා. ඔයාලටත් කැමති නම් ඒ වගේ ලස්සනට වැඩ කෑලි දාලා අලව ගන්න පුළුවන්. ඉතින් වැඩේ අල කරගන්න නැතුව ලස්සනට කරන්න. ඉතින් ඔයාලා පේනවා ඇති දැන් ලස්සනට සරුංගලේ අලවලා තියෙනවා. ඉතින් මේකද අපි උඩ යවලත් බලමු කොහොමද කියලා. ඉතින් guys ඔන්න පේනවා ඇති මම සරුංගලේ හොඳට මුඩ යවුවා. ඉතින් මේකට size 6 9 වගේ නූල ඇති වෙනවා. ඉතින් 9 තමයි ගොඩක්ම හොඳ. ඉතින් මේ වගේ සැහැල්ලු ෆිල්ම් සරුංගලත් ඔයාලත් හදලා බලන්න අනිවාර්යෙන්ම. ඉතින් ඔයාලට මොනවා හරි හදනකොට ප්‍රශ්නයක් වුණොත් අනිවාර්යෙන් මට කමෙන්ට් කරලා හරි ගොඩක් දුරට WhatsApp කරනවා නම් ගොඩක් හොඳයි. මට ඒතර රිප්ලයි කරන්න පුළුවන් වෙලාවකට. හරි ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් like button එක ක්ලික් කරන්න. ඉතින් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. දෙයක් ඔයාලා ලබා ගත්තා නම් අනිවාර්යෙන් ඒකට මට tag එකක් විදියට subscribe button එකත් ඔබලා තියන්න. ඉතින් ඔයාලට මම වීඩියෝ දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගන්න. එතකොට අනිවාර්යෙන්ම ඔයාලට වීඩියෝ දාපු ගමන් බලන්න පුළුවන්. හරි ඉතින් guys මේ වගේ තව ලස්සන සුපිරි පට්ට සරුංගලයක් එක්ක අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන් ඔයාලා මේ සරුංගලය හදලා තියාගෙන ඉතින් මට වීඩියෝස් එවන්න. ස්තුතියි.